ඒ මොකද්ද ප්‍රශ්නේ? මොකුත් නෑ. මගේ ඇහැට වැලි කැටයක් ගියා. ඔබේ දැස් වලට වැලි ගියා? ඉන්න මං බලන්නම්. මට ඔබට උපකාර කළ හැකියි. අනේ එපා, මේක මට හරි ලැජ්ජාවක්. හරි කමක් නෑ. මේ සෙල්ලම මාත් එක්ක කරන්නේ මගේ අම්මා විතරයි. ඉතින් මට ඒක මතක් වුණා. ඒකයි වුණේ. අපි දැන් යාළුවෝ. නැවත සෙල්ලම් කරන්න නම් වෙරළට ඇවිත් මේක හයියෙන් බිඳින්න. අහක් ගෙඩියේ සද්ද ඇහුණාම මං කොහේ හිටියත් එනවා. අමතක වුණානේ මම ආව බින්. ඔයා මගේ නම තමයි නේෂා. මොනවද ඕනේ? ඔයා මාව බය කරන්න එපා. මගේ උපන්දිනයට තව දවස් 10යි. එදාට ගමේ හැමෝම සමරන්න ඒකට එනවා. මං ඔයාට පාරත් ඇඳ එද්දි අතරමං වෙයි කියලා. ඔයා එදාට එනව නේද? බලමු. බලමු කියන්නේ කවුරු නාවත් කමක් නෑ, ඔයා එදාට අනිවාර්යෙන් එන්න ඕනේ..